स्वर्गानी मे खरुण फेनवतुंगे नैनवतुंगे नावरने कोट बाले अंत अनावरने कल भवि उबट तुति पुदमी समान समय पालसन सतिय जूली मासे दा हतर वेनि बदादा मेने किरीवा मगर प्रमाण थे ने उन वाहन से एक हरी पहास हुई बहपत का मंत्र का कार्य तो करा उद्दच्च का मा तेक कर गुड़ा पिलाटा पहास हुई ये देख रहा बहपत का मंत्र तेक कर स्वामिना से हरी दया बल वकार्य तो करवा एक ऐ मुल्ला गुन पाव वाला प्रदान मवेन ने आड़ अबर का मा अरे जेसु स्तात तर स्तुति कर मा फैनवतुन गे नैनवतुन गे नावर ने कर बाले अंटा नावर ने कर बैवी मेनो की इन्ना सुंदर मा बाले उन्हास के लोक मानावर ने विंद पुखा उन्हें ये तो मैं जेसु ये तो कड़ा बाला बाले अंक क्या लगे आदि बालांस वैटर करना है ने में पाहां बाल चीप किया ने तलक ने में महपत के नाते मनुष्य बालवेन ने जेसु कथा करने में बाले अंक क्या लगे ना तैना वेन ने वायसा तक ने में महपत कमाते ये मनुष्य अब कैदित्ति बिंदित्ति छप्पवेत्ति मामा उस्सा मामा रोड्डा मामा मुकेक्द स्वामी वहाँ से सियाल लगेला वहाँ से अभिमुख नातर में न किनाते कर वहाँ से महाबुद्ध मध्यर जीवित करने ब्लॉक प्रवाहते दाविदाकिन ने मे महानावरणे मोसस तला बिच्छवी दिया मोसस क्या ने बिंदिच्छ मनुष्य माउबस तले इन्हा मुत्वाले बिच्छ मनुष्य बाया मनुष्य मनुष्य इतनी पैनला गिरला पिसरे मिसरे पैनला गिरला जीविते विवाह वेला संतोषिंगे न देना कर मिदियन देशे ओ ए पाट गावपा द इतना रैकियाव सुकीतम मुझे तो देना कर या नदीला ही नदी रैकियाव टा बैटलुवा नरगना पालु करे या दिस्वामी वहाँ से मोसे से कथा करने विदियन गिनीगान न पांदर रखे स्वामी वहाँ से की दूते आ पांदर अप में दिन नगरु गिनीजाला आकारे नोड दर्शने भी वो बैलो भी टो पांदर गिनीगान गिनीगिन्न अविली किया नाम ऐरे नदेविन बाबती चीये एक हरी लास्सन अविद्या स्वामिना से कथा करो बाइबल बाइबल अध्ययने दिया अभी दाखिनो गिन्न क्या निस्वामिना से निरंतर एम उनासे के वैदेशिरी में जोहा सम्मा वैदेशिरी में प्रकाश का प्रभु विद्या गिनी चावा काश का न उनासे आरागन किया एलिया एलिया पंडरु पुदत्ति आहासिंग गिन्न क्या विला पंडरु पिलिगा जेसुबेल के अरगले आते बरमात करा विनाशवेन्ने ඔහු එය බලන පිණිස ඊට ලංවන බව සමිදානසල ගිනි ගන්න බඳුරෙන් ඈතට දුවනෝ නෙමෙයි අපි සිද්ධි වලින් පැනලා යනවානේ ගින්න ඇතුළට එබිලා බලන්නේ නැහැනේ එතකොට ස්වාමිනාසිට කතා කරන්න විදියක් නැහැ ගිනි ගන්න බඳුර ඇස්සේ ස්වාමිනාසි කතා කරනවා මොසස් ලං වෙලා බලනවා ප්‍රේමන්තය එතකොට ඔබගේ ජීවිතයේ අරගල ඇතුළේ ස්වාමිනාසි අඳුර ගන්න හැබැයි ලං වෙන තැන උනාස කියනවා ඔබගේ පාවන් ගලවන් ඒක ශුද්ධ භූමියක් वाहन गलवन में सामने वाहले वाहल टा वहाँ पाप वाहन दान आवश्यक है कुछ माता का नाम अंकित कर पुत्र है ना कुछ सिर्फ पुत्र बने मुझे तो वाहले की विधि टा यूरोप का टुवे सेव वे कर पैदा करे तो ना वाहन दान ने वाहले निमई वाहन दान ने वाहले निमई दारुए तो मित्र ना मोसेस तो नासिक ना वाहन गलवन कक्षित विद्यात्मक विश्लेषण स्वामीनाथ
පැනවතුන්ගේ නැනවතුන්ගේ සංගව බාලයන්ට අනාවරණය කර බැවින් තාත්වික වහන්සේටම ස්තුති කරනවා. මොසෙස් කතා කළා කියනවා මගේ ප්‍රමාන්තේනේ ඔබ යන්න මිසරයට. උනස් කියනවා මම නුඹේ පියාණන්ගේ දෙවියන් වහන්සේ මමයි. ආබ්‍රහම්ගේ දෙවියන් වහන්සේ, ඊසාගේ දෙවියන් වහන්සේ, ජාකොබ්ගේ දෙවියන් වහන්සේ මමයි වදාලසේක. මොසෙස් දෙවියන්ගේ මූණ දෙස බැලීමට බිය වූ තම මූණ සංවස්සා ගත්තේ. උනස් අපි මුට යන්න බෑ කාටවත්. මැරිලා වැටෙනවා. මොසෙස් දන්නේ නැහැ තාම මේ දෙවියන් වහන්සේ කවුද කියලා. දෙවියන්සේ කතා කළා කියනවා. දැන් ඉතින් මෙන්න ඊශ්‍රායෙල් ජනතාවගේ මොර ගැසීම මා වෙත නැගී ඇත. තවද මිස්ර වාසීන් දෙන ධර්ම පීඩාවද මා දැක ඇත. දැන් මගේ ප්‍රමාන්තිනි බලන්න දෙවියන් වහන්සේ මිනිසුගේ ජීවිතයට යාම ජීව වෙන විදිය සම්බන්ධ වෙන විදිය. ඒ මිස් ඒ පීඩාව දැක්කා. මොර ගැසීම ඇහුණා. ඒ ගින්න ඇතුලේ උනාසේ වැඩ කරනවා නේද? ඒ ගින්න ඇතුලේ සම්බන්ධ ප්‍රකාශ වෙනවා. ඒ පීඩාව ඇස්සේ උනාසේ කතා කරනවා. උනාසේ සුදුසු වෙලාවේදී සුදුසු උත්තරය දෙනවා. මෝසෙස් යවන්නේ තන්ට අනාවරණය කරන්න මෝසෙස් බින්දුර දැම්මයින් පස්සේ අපි මෝසෙස් ලැස්ති නැහැ වචන කතා කරලා කියනවා. එවිට මෝසෙස් උනාසේ කතා කොට පාරාව වෙත වෙත යාමට ඊශ්‍රායෙල් ජනයා මිස්රයෙන් පිටත ගෙන ඒමට මම කවරේ? මම කවුද? ඒ තමයි ඒ තමයි මෝසෙස් මෝසෙස්ගේ තියෙන බය. අර වතුරේ මෝසෙස්තුලේ නම්ම බය වෙච්ච මෝසෙස් පාරව මරයි කියලා බය වෙලා ගිය මෝසෙස් ජලයේ ඉන්නද්දි නයිල් ගඟේ ඉන්නද්දි බය වෙච්ච මෝසෙස් තමතන ඒ බය ස්වභාවය එළියට එනවා. මං කවුද? අනිතක ඒ මෝසෙස් ගොතයි ගොතයි කතා කරන්න බෑ. මගේ ප්‍රමාදිනේ ඒ ස්වභාවය ඒ බාලයවයි සොම්නස ගන්න. ඒ බාලයා සොම්නස අරගෙන මොකද කියන්නේ? නස් කියනවා මම නුඹ සමග සිටිමි. මා නුඹ එවු බව දැන ගැනීමට නුඹට දෙන ලකුණ මේ වේ. එනම් නුඹ සෙනඟ මිස්රයෙන් පිටතට ගෙනා විට මේ කන්ද මත නුඹලා දෙවියන් වහන්සේ වෙත මාට වැඳුම් පිදුම් කරන්න යවදස්. එතනට මම ගෝ ගන්නවා. මම වත්තික ඉන්නවා. ඔබ ප්‍රමාදිනේ ඔබගේ මගේ ශක්තිය එතනයි තියෙන්නේ. ඔබගේ මගේ අනාවරණය, ඔබගේ මගේ බලය එතනයි තියෙන්නේ. ඒ බාල දුර්වල බිඳුණු තැන ස්වාමීන් වහන්සේ මහා මෙහෙවරක් කරනවා. නව ගිවිසුමේ ඒ මෙහෙවර වෙන්නේ ජේසුහරහා. ජේසු අද කතා කළා කියන බලන්න. එසේ පියාණනි ඔබට ඒ ප්‍රේම මනාපය මගේ පියාණන් වහන්සේ සියල්ල මට පවරා දී ඇත. පියාණන් වහන්සේ හැර අන් කිසිවෙක් පුත්‍රයාණන් නොහඳුනති. පුත්‍රයාණන් සහ පියාණන් වහන්සේ එලිතරව් කිරීමට පුත්‍රයාණන් විසින් තෝරා ගන්නු ලැබූ යමෙක් වේද ඔහු හැර අන් කිසිවෙක් පියාණන් වහන්සේ නොහඳුනති. අගප මාතේනි පිය පුත්‍රයාණන් තෝරගන පුත්‍රයාණන් තෝරගත්ත කෙනාට හිතාත්ත වඳුරන්න පුළුවන්. ඒ අනාවරණය ලැබෙන්නේ පෙදුරුණාස් කියලා පෙදුරු භාග්‍යවන්ත නික ඔබ නෙමේ කිව්වේ සෝකි පියාණන් වහන්සේ ඔබට අනාවරණය කරපලේ. ඒ අනාවරණය තුළ ස්වාමිනාස්ගේ සිත ඔබ මම දැනගන්න. මගේ ප්‍රමාණතිනේ ජීවිතයේ මෝසස් එක දැනගත්ත නැත්නම් හොඳ බිරි හොඳ ස්වාම පුරුෂයෙක් වෙලා පෞල් ජීවිතයක් අරගෙන ගිහිල්ලා මැරිලා ඉඳී අපි දන්නේ නැතුව. හැබැයි ගිනි ගන්න පඳුර අස්සේ කතා කරපු මෝසස් ඒ වචනේ අයිති කරගත්තයින් පස්සේ ස්වාමිනාස් එයාගේ ජීවිතේ කරන මහා පෙළහර බලන්න. ඔබගේ ජීවිතේ ගින්නෙන් ඔබ දුවලා නම් ඔබට තාම ඒක දන්නේ නැහැ. ඒ ගින්න ඇතුලේ පාවහන් ගලවලා නිදහස්ව ස්වාමීන් වහන්සේට විවෘත වෙද්දී ස්වාමීන් වහන්සේ ඔබට එතන කතා කරනවා. ඒ වචනේ අයිති කරගමු අපි. ඒ නිසා ඔබගේ හැම ආරක්ෂාවක් මත ඇරලා බාලයෙක් වගේ ඒ තාත්තව අදහගෙන මහා බහැපත්කමක උන්වහන්සේ යමන තැනට යන්න ඔබගේ ශක්තිය බෑ. ඔබගේ ශක්තියෙන් බෑ කරගන්න විදියක් නැත්. එච්චර දුර්වලයි ඔබ. හැබැයි තාත්ත උන්වහන්සේ කතා කරලා කියනවා මම ඔබත් එක්ක ඉන්නවා. එකයි ඔබගේ මගේ එකම ශක්තිය, එකම සංරක්ෂණය, එකම සරණ. ඒ තැන අද දවසේ හොයන්න උන්වහන්සේ මාත් එක්ක ඉන්නවා කියලා දෙයයි කරගන්න. දුබල ස්වභාවය තුළ ස්වාමීන්වහන්සේ මහා ප්‍රබල දෙයක් ඔබගේ ජීවිතය කරන බව දැනගන්න ආරාධනා කරනවා. ආමෙන්. ජෙසුස් පිළයි.